ආදරණීය දරුවනි අද මම සාකච්ඡා කරන්න යන්නේ 2019 අවුරුද්දේ ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කොටස. ඒ කියන්නේ ෆස්ට් පේපර් එක තමයි මම සාකච්ඡා කරන්න යන්නේ. ඔයගලන්ට මේ වගේ පහුගිය ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන වීඩියෝස්, ඒ වගේම මොඩල් පේපර්ස් ආදර්ශ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන වීඩියෝස්, ඒ වගේම ඔයගලන්ට අවශ්‍ය ව්‍යාකරණ පාඩම් සාකච්ඡා කරන වීඩියෝස්, ඒ වගේම පළවෙනි ප්‍රශ්න පත්‍රයට දෙවෙනි ප්‍රශ්න පත්‍රයට ලියන්න ප්‍රශ්න එනවනේ ඔයගලන්ට. ඒ ප්‍රශ්න සාකච්ඡා කරන වීඩියෝස් ලබා ගන්න අවශ්‍ය නම් කරුණාකරලා මගේ channel එක subscribe කරන්න. එතකොට ඔයගලන්ට නිරතුරුවම වාගේ අලුත් පාඩම් ලැබෙයි. එහෙනම් අපි බලමු පළවෙනි පේපර් එක. පළවෙනි පේපර් එකේ මේ විදිහට තමයි පුතේ ලකුණු හම්බ වෙන්නේ. ඒ කියන්නේ පළවෙනි පේපර් එකට ලකුණු අපිට 40ක් හම්බ වෙනවා. ප්‍රශ්න 8ක් තියෙනවා. දෙවෙනි ප්‍රශ්න පත්‍රයටත් ලකුණු 60ක් හම්බ වෙනවා. ප්‍රශ්න 8ක් තියෙනවා. පළවෙනි පේපර් එකේ ප්‍රශ්න 8යි ලකුණු 40යි. දෙවෙනි පේපර් එකේ ප්‍රශ්න 8යි ලකුණු 60යි. එතකොට ඒ විදිහට තමයි 100 හැදෙන්නේ. එතකොට දැන් ඔයගොල්ලන්ට පේනවා මේ බලන්න මෙතන මේ ප්‍රශ්න 8 එන විදිහ පළවෙනි පේපර් එකේ. ඒ කියන්නේ රීඩින් වලින් 3ක් තියෙනවා. vocabulary වලින් 2ක් තියෙනවා. grammar වලින් එකක් තියෙනවා. ඊට පස්සේ writing වලින් 2ක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි පේපර් එකට පළවෙනි පේපර් එකට ලකුණු ඔයගලන්ට ලැබෙන්නේ. හරි එහෙනම් අපි පළවෙනි ප්‍රශ්නේ බලමු. ඔයගොල්ලෝ මතක තියාගන්න පුතේ ප්‍රශ්නෙට උත්තර ලියනකොට හොඳට ප්‍රශ්නේ ඉස්සරලා කියවලා තේරුම් ගන්න මොනවද කරන්න තියෙන්නේ කියලා. හරි. එහෙනම් අපි බලමු දැන් පළවෙනි ප්‍රශ්නේ. මෙතන තියෙනවා පුතේ match the following notices with the places given below. The places given below කියන්නේ පහත දී ඇති ස්ථාන. පහත දී ඇති ස්ථාන ගලපඬලු පහත දක්වන පහත දීලා තියෙන පාසනන් දැන්වීම් සමග මේ දැන්වීම් දීලා තියෙන්නේ. ඒ දැන්වීම් එක්ක මේ places match කරන්න කියලා කියන්නේ ගලපන්න කියලා කියන්නේ. write the letter of the most suitable notice in the given box. Write the letter of the most suitable notice. ඒ කියන්නේ වඩාත්ම සුදුසු දැන්වීමේ අකුර ලියන්නලු. වඩාත්ම සුදුසු දැන්වීමේ අකුර ලියන්නලු. මෙතන letter කියලා කියන්නේ ලියුම නෙමේ අකුර. ඒකට ඒක කොහෙද මේ අකුර ලියන්න තියෙන්නේ? in the given box. දී ඇති කොටුවේ තමයි අපිට ඒක ලියන්න කියන්නේ. The first one is done for you. පළවෙනි එක ඔයගොල්ලෝ වෙනින් කරලා තියෙනවා කියලා තියෙනවා. ඒ කියන්නේ පළවෙනි එක ඔයගොල්ලන්ගේ වෙනින් කරලා තියෙනවා. මේකේ මම ඒක අයින් කරලා තියෙන්නේ. අපි බලමු දැන් මේකේ මේ notices වල සිංහල තේරුම් ටික බලමුකෝ අපි ඉස්සෙල්ලා. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති, ඒ කියන්නේ ඔයගොල්ලන්ට දැන් සිංහල තේරුම දන්නේ නැති වචන තියෙනවා නම් කරුණා කරලා ලියා ගන්න පුතේ. වචන දන්න තරමට ප්‍රශ්න පත්‍රයට උත්තර ලියන්න අපිට ගොඩාක් පහසුවක් දැනෙනවා. හරි අපි බලමු. handle with care කියලා කියන්නේ ප්‍රවේශමෙන් හසුරවන්න. handle with care කියලා කියන්නේ පරිස්සමෙන් හසුරවන්න. reference only කියලා කියන්නේ පරිශීලනය සඳහා පමණයි. take off your shoes. ඔබගේ සපත්තු ගලවන්න. reserved for pregnant mothers. ගැබිණි මව්වරුන් සඳහා වෙන් කර ඇත. caution men at work. ප්‍රවේශම් වන්න මිනිසුන් වැඩ. no bathing rough sea. නෑම තහනම් රළු මුහුද. ඊට පස්සේ මේ places ටික තියෙනවා. places ටික බලලා ඉතින් ඒක මම උත්තර දාගෙන යමු. on a box full of glassware. on a box full of glassware කියලා කියන්නේ වීදුරු බඩු පිරුණ පෙට්ටියක. වීදුරු බඩු පිරුණු පෙට්ටියක නම් අපිට මොකද්ද පුතේ මෙතනින් notice එක දාන්න වෙන්නේ? ඔන්න අපි දාමු දැන්. අපි දාමු පුතේ මොකද්ද ගැලපෙන්නේ කියලා බලලා. ඔයගොල්ලෝ කියන්න බලන්න මොකද්ද ගැලපෙන්නේ කියලා වෙලා. ඒතකොට පුතේ on a box full of glassware වීදුරු බඩු පිරිච්ච පෙට්ටියක නම් handle with care කියලා නිගහන්න ඕනේ. එතකොට පුතේ එතෙන්ට ඒ අකුර තමයි එන්නේ. ඔන්න මම දැන් ඒ
දැන් හරිද at the building site site කියලා කියන්නේ වැඩබිම building site එකක් ළඟ අපිට දැක ගන්න පුළුවන් portion main network කියලා. එතකොට එතෙන්ට e දානවා ඊට පස්සේ on a beach කියන එකේ අපිට දැක ගන්න පුළුවන් no bathe in rough sea ඒ කියලා කියන්නේ F. in a bus එකේ මොකද දැක ගන්න පුළුවන් reserved for pregnant mothers. D at the temple take off your shoes සපත්තු ගලවන්න. C in a library පුස්තකාලයක reference only කියලා කියන්නේ පරිශීලනයේ සඳහා පමණයි බැහැර ගෙනියන්න බෑ කියලා කියන්නේ B. ඔන්න පුතේ දැන් අපි ඔන්න පළවෙනි ප්‍රශ්නෙට උත්තර දීවා පළවෙනි එකට උත්තර දීවා අපි දැන් දෙවෙනි එක බලමු පුතේ දෙවෙනි එක බලමු දෙවෙනි ප්‍රශ්න මොකක්ද කියලා අපි බලමු දෙවෙනි එකේ ඉන්නේ vocabulary එකේ ඉන්නේ දෙවෙනි එකේ ඉන්නේ මොකෙන්ද vocabulary එකකින් අපි බලමු දැන් මේක මේකේ පුතේ ඔන්න බලන්න අපි ප්‍රශ්න ඉස්සරවම කියවමු කියවලා තේරුම් ගන්න උත්සාහ කරමු ප්‍රශ්න කියවලා ඉඳලා මම ලොක් කරන්න ඒක ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවනේ හරි හරි දැන් පැහැදිලිව පේනවා හරි පුතේ එතකොට දැන් මම ප්‍රශ්න කියවන්න යන්නේ මෙන්න මේ විදිහට කියනවා මේකේ fill in the blanks in the following dialogue පහත සඳහන් දෙබසේ හිස් තැන් පුරවන්න පහත සඳහන් දෙබසේ හිස් තැන් පුරවන්න use the words given in the box කොටුවේ දී ඇති වචන ප්‍රයෝජනට ගන්න write the letter of the correct word නිවැරදි වචනේ අකුර තමයි ලියන්න තියෙන්නේ මෙතනත් in the space given දී ඇති හිස් තැනේ දීලා තියෙන හිස් තැනේ නිවැරදි වචනේ අකුර ලියන්න the first one is done for you පළවෙනි එක ඔයගොල්ලෝ වෙනුවෙන් කරලා තියෙනවා දැන් මෙතන එකක් මම අයින් කරලා තියෙන්නේ right බලමු අපි මේ වචන ටික ඉස්සෙල්ලා බලමු පුතේ twin frocks wedding tall thin shirt twin frocks wedding tall thin shirt දැන් මේ වචන ටික බැලුවට පස්සේ පුතේ මේක දැන් කියවගෙන ඉස්සෙල්ලා එකපාරක් කියවන්න දෙපාරක් කියවන්න තුන් පාරක් කියවන්න ඉක්මනට කියවලා තේරුම් ගන්න උත්සාහ කරමු දැන් අපි මේ වචන ටික බලලා මේක කියනකොට සමහරවිට අපිට උත්තර ලැබෙන්න පුළුවන්. මොකද දැන් අපි අතන තියෙන වචන ටික දන්නවනේ. සමහර උත්තර එහෙම අපිට ලේසියෙන් හොයා ගන්න පුළුවන් ඒවා හම්බෙනවා. නේද? දෙපාරක් කියලා කියන්නේ තුන්වෙනි පාර කියවලා එතකොට දානකොට ඔයගලන්ට ලේසියෙන් ওই වචන ටික දාගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි බලමු අපි රශ්මි wow what a lovely photograph කොච්චර ලස්සන ඡායාරූපයක්ද is this your family මේ ඉන්නේ ඔයාගේ පවුලේ අයද අජාන් yes it was taken at my sister's මොකද්ද පුතේ මේ ටිකකින් එන්නේ මොකද්ද එන්න පුළුවන් wedding කියන එක තමයි මෙතෙන්ට ගැලපෙන්නේ නේද අපි ඒක නිසා මෙතෙන්ට දාමු wedding කියන්නේ හරි එතකොට wedding කියන එකේ අකුර මොකද්ද පුතේ C ඔන්න මම මෙතෙන්ට දැම්මා C හරිද ඊට පස්සේ who do you is sitting next to me මා අසල මා ළඟ ඔයා කවුරු කියලාද හිතන්නේ ඔයා කවුරු කියලාද හිතන්නේ මා ළඟ ඉඳගෙන ඉන්නේ මා ළඟ ඉඳගෙන ඉන්නේ කවුරු කියලාද ඔයා හිතන්නේ එතකොට පුතේ හිතන්නේ කියලා මේ think කියන එක තමයි එන්නේ ඒකට ඒකට අදාළ අපි අකුර දානවා මොකද පුතේ e දානවා මෙතෙන්ට ඒකට e එකෙත් දෙනවා ඊට පස්සේ පුතේ it must be your twin sister right twin sister අකුර letter එක a twin sister ඊට පස්සේ yes you are right ඔබ හරි ප්‍රශ්න
two of you look the same. ඔයාලා දෙන්නම එක වගේ. And you both are wearing මොකක්ද දෙන්නේ පුතේ? දැන් මේ ගෑනු ළමයි දෙන්නෙක් නේද? එතකොට ඒගොල්ලෝ ඔය අඳගෙන ඉන්නේ. And you both are wearing මොනවද පුතේ මෙතන frocks. එතකොට එතෙන් දෙන්නේ B නේද? B එතෙන්. right B frocks. frocks. ඊළඟට frock. Is the boy wearing the red shirt? shirt. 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 Is your elder brother? No, he is the youngest. නෑ එයා තමයි බාලමෙක් කෙනා. But he is very tall. He is very tall. උසයි ගොඩක් බොහොම උසයි. බොහොම උසයි. හරි එතකොට අකුර D. ඔන්නෝම තමයි පුතේ මේකට උත්තර ටික එන්නේ. Your father and mother still look very young. don't they? ඔයාගේ අම්මයි තාත්තත් තාමත් තරුණයි වගේ පේනවා නේද? තාමත් තරුණයි. Of course, thank you for the compliment. ප්‍රශංසාවට ස්තුතියි. ප්‍රශංසාවට ස්තුතියි. ඔන්න පුතේ දැන් දෙවෙනි ප්‍රශ්නේ හරි. අපි බලමු දැන් තුන්වෙනි ප්‍රශ්නේ. අපි බලමු පුතේ තුන්වෙනි ප්‍රශ්නේ කොහොමද ලියන්නේ කියලා ඉතිරිලා. හරි. හරි තුන්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ පුතේ අර picture description එකනේ. තුන්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද පුතේ? picture description එක නේද? ඔන්න බලන්න හොඳට පින්තූර අධ්‍යයනය කරන්න. හොඳට පින්තූරය අධ්‍යයනය කරන්න. ඒකට ඒ කියන්නේ තුන්වෙනි ප්‍රශ්නේ පුතේ ඒ කියන්නේ vocabulary වචන හා සම්බන්ධ ප්‍රශ්නයක් තමයි හම්බ වෙන්නේ. ඔන්න බලමු දැන් එයා picture description එක. මේකේ දැන් වචන දීලා තියෙනවනේ නේද? වචන දීලා තියෙනවා. හැබැයි පුතාලා මේකේ මේ පින්තූරෙත් හොඳට ස්ටඩි කරන්න. හරි බලමු අපි. Study the picture given below. පහත දී ඇති පින්තූරය අධ්‍යයනය කරන්න. Fill in the blanks in the paragraph. ඡේදයේ තියෙන හිස් තැන් පුරවන්නලු using the words given in the box. කොටුවේ දීලා තියෙන වචන වලින්. Write the letter of the correct word. නිවැරදි වචනේ අකුර ලියන්නලු in the blank හිස් තැන්. System path තියෙනවා bed, curtains, cupboard, umbrella, friend, table, lamp, drawers, books, trousers, wall. ඔන්න වචන ටික. bed, curtains, cupboard, umbrella, friend, table, lamp, drawers, books, trousers, wall. හරි. අන්න බලමු පුතේ දැන් මෙතනින් අපිට දාන්න තියෙන ඒවා. මම මේක ටිකක් පොඩි කරන්න. ඒක ඔයගොල්ලන්ට වචන ටිකත් එක්ක පේනවනේ පුතේ. නැත්තම් වචන පේන්නේ නැති හින්දා පොඩි කරන්න නේ. මම දැන් මෙතන තියෙන දැන් වචන ටිකක් පේනවා. ඒක නිසා අපිට දාගෙන යන්න පුළුවන්. right. This picture shows චතුරස් room. චතුරේ කාමරය තමයි මේකෙන් පෙන්වන්නේ. his ඊට පස්සේ මොකක්ද දෙන්න පුළුවන් පුතේ? his මොකද්ද මෙතන දාන්න පුළුවන්? friend. ඒකට friend කියන එකට මොකද්ද අකුර තියෙන්නේ? e නේද? ඒකත් කරලානේ තියෙන්නේ. මම මේක දාන්නේ e. ඔන්න දැන් e. හරිද? e දැන් ඊට පස්සේ Isuru is sitting near him on his මොකද්ද on his bed. and මේ ඉඳගෙන ඉන්නේ on his bed. එයා ළඟ ඔහුගේ යාළුවා Isuru is sitting near him on his bed. එයාගේ ඔහුගේ ඇඳේ ඔහු ළඟ ඉඳගෙන ඉන්නවා. එතකොට මෙතෙන්ට එන්නේ පුතේ මොකද්ද? his bed. කොහෙද ඉන්නේ? bed එකේනේ. ඒකට bed එකට තියෙන අකුර තමයි e. bed. හරි. ඊට පස්සේ there is a table. නේද? there is a table. table කියලා කියන්නේ F N A table. there is a table. ඊට පස්සේ with three drawers. නේද? large සමග
drawers ඒ කියන්නේ h නේද h drawers right in the room a pile of පොත් ගොඩක් a pile of books එතෙන් දෙන්නේ I pile of books පොත් ගොඩක් and the lamb කියලා කියන්නේ G lamb he uses to study can also be seen here එයා පාඩම් කරනකොට පාවිච්චි කරන lamp එකකුත් දැක ගන්න පුළුවන් the curtains ඒ කියලා කියන්නේ B එන්නේ නේද the curtains of the window are partly open in the cupboard කියලා කියන්නේ කී අකුර in the cupboard C in the cupboard he has hung එල්ලලා තියෙනවා shirt එකකුයි and two pair of trousers කියලා කියන්නේ මොකක්ද එන්නේ දුකද J අකුර J trousers there is a cap and මොකක්ද දෙන්නේ cap එකකුයි උතේ umbrella එකක් තියෙනවා මේ and තියෙනවනේ නේද ඒකෙන් හොයාගන්නත් පුළුවන් ලේසියෙන් ටිකක් දන්නේ කුණා නේද and umbrella ඒ කියන්නේ umbrella කියලා කියන්නේ D umbrella on the hangers fixed to the ඒ කියන්නේ hangers වල තියෙනවලු there is a cap and umbrella on the hangers වල එල්ලන්නේ තියෙන්නේ නේද එල්ලලා තියෙනවා ඒවා ඒක සාවි කරලා තියෙන කවරද බිත්තියරනේ මේක තමයි මේ කියන්නේ hangers fixed to the මොකද්ද 11 එන්නේ පුතේ එතකොට මේ 11 එකට එන්නේ K නේද wall ඔන්න පුතේ දැන් මේකට ඔන්න ඔය විදිහට තමයි උත්තර ටික එන්නේ හරි එහෙනම් අපි හතරවෙනි ප්‍රශ්නේ බලමු පුතේ හරි හතරවෙනි ප්‍රශ්නේ මේක පුතේ තියෙන්නේ දැන් grammar වලින් හතරවෙනි ප්‍රශ්නේ තියෙන්නේ grammar වලින් එතකොට පුතේ ඔයගොල්ලෝ මේකට හරියට ඉතින් උත්තර ලියන්න grammar පිළිබඳ සාමාන්‍ය ඉතින් අවබෝධයක් තියෙන්න නම් ඕනේ වෙනවද grammar පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕනේ නේද එතකොට තමයි අපිට හරියට උත්තර ලියා ගන්න පුළුවන් වෙන්නේ පැහැදිලිද පුතේ හරි අපි එහෙනම් බලමුකෝ right each underlined word in the following text is incorrect each underlined word ඉරි ගහලා තියෙන වචන වැරදි write the correct word නිවැරදි වචනය ලියන්නලු in the space provided දීලා තියෙන හිස්තැනේ නිවැරදි වචනය ලියන්නලු the first one is done for you පළවෙනි එක ඕගොල්ලෝ වෙනුවෙන් කරලා තියෙන්නේ මේක මම එකක් අයින් කරලා තියෙනවා හරි බලමු පුතේ එතකොට මේවා ඉතින් මම කලින් කිව්ව විදිහට grammar වාක්‍ය රටා පිළිබඳ සාමාන්‍ය අවබෝධයක් ඉතින් තිබ්බනම් තමයි අපිට කියන්නේ ව්‍යාකරණ පිළිබඳ සාමාන්‍ය දැනුමක් තියෙන්න ඕනේ මේ එතකොට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන් the grade 9 students of our school අපගේ පාසලේ 9 ශ්‍රේණියේ ශිෂ්‍යයෝ have planned සැලසුම් කරලා තියෙනවා to play a cricket match cricket තරගයක් ක්‍රීඩා කරන්න yesterday එතකොට මෙතන පුතේ have නෙමෙයි එන්නේ මේක had වෙන්න ඕනේ මොකද මෙතන එන්නේ ඕනේ had මොකද එතකොට had දෙන්න ඕනේ right had දෙන්න ඕනේ had දෙන්න ඕනේ දැම්මා ඊට පස්සේ පුතේ everyone were present in time කල්ලේලා තුව හැමෝම සෑම දෙනාම පැමිණ සිටියා කියලා කියන්නේ පුතේ everyone කියන එක සෑම දෙනාම ඒක නිකන් අපිට බහුවචනයි වුණාට බහුවචනයි වගේ නිකන් අපිට තේරුණාට ඒක වචනයි උඩ ඒක නිසා everyone were එන්න බෑ එතෙන් දෙන්න ඕන මොකද පුතේ was everyone was however
කෙසේද just before a match තරඟයකට කලින් තරඟයකට කලින් නෙමෙයි කියලා කියන්නේ අපි තරඟයට කලින් it started raining වහින්න පටන් ගත්තා. ඒකට අපි දාන්නේ මොකද? the ස්ථිරභාවය කියන්නේ අපි the දානවනේ. ඕනනම් මෙතෙන්ද නම් අතින් තව ඕනනම් this දාන්නත් පුළුවන් ගැලපෙන විදියට ඊට පස්සේ that දාන්නත් පුළුවන් අපිට ඕනනම් මොකක්ද ඕනනම් අපිට දාන්න පුළුවන්. ඊට පස්සේ they waited at least of 2 hours. ඒගොල්ලෝ බලාගෙන හිටියා අඩුතරමින් මේ පැය දෙකක්. පුතේ කාල පරිච්ඡේදයක් ගැන කියනකොට අපි off දාන්නේ නැහැ. එතෙන්ට දාන්නේ මොකද්ද පුතේ 4. කාල පරිච්ඡේදයක් ගැන කියනකොට මොකද්ද අපි දාන්නේ පුතේ 4. ඒතකොට එන්නේ මෙතන 4 2 hours කියලා තමයි එන්න ඕනේ. ඊට පස්සේ but the rain did not stop කියලා වෙන්නේ stop කියලා අතීත කාලෙන් කවදාවත් කියන්නේ නැහැ. ඒක present tense වලින් කියන්න ඕනේ. ඒකට එතෙන් දෙන්න ඕන පුතේ මොකද්ද? stop. මොකද දෙන්න ඕනේ stop. right? stop. ඊට පස්සේ පුතේ they were very sadly. මෙතන තියෙන adverb එකක් ක්‍රියාවිශේෂණ පදයක්. ඒක එහෙම වෙන්නේ නැහැ. එතෙන් දෙන්නේ adjective එකක්. ඒකට they were very sad කියලා තමයි එන්නේ. sad. sad. right? sad. At the end they decided to play cricket on the following day. නේද? අවසානයේදී ඒගොල්ලෝ තීරණය කරගත්තා ඊළඟ දවසේ මැච් එක සෙල්ලම් කරන්න. හරි පුතේ ඔය විදිහට තමයි ඕක මේ ප්‍රශ්නෙට උත්තර ලියන්නේ. ඔන්න දැන් බලමු අපි ඊළඟ ප්‍රශ්නේට පිළිතුරු ලියන්නේ කොහොමද කියලා පුතේ. right? question number 5 නේද? question number 5 මේකේ පුතේ දැන් අපිට මෙතන දැක් ගන්න පුළුවන් මොකද පුතේ දැක් ගන්න පුළුවන් මෙතන දැක් ගන්න පුළුවන් මෙතන නම් දෙබසක් දීලා තියෙන්නේ මෙතන දෙබසක් දීලා තියෙනවා පුතේ ඒ දෙබස ඉස්සරලා ඒ දෙබස පුතේ ඉස්සරලා අපි කියවන්න ඕනේ ඒ දෙබස කියවන්න ඕනේ කියවලා ඉවරලා ඕකෙන් තොරතුරු අරගෙන පාත ප්‍රශ්නෙට උත්තර ලියන්න පුළුවන් ප්‍රශ්නෙට උත්තර ලියන්න තියෙන්නේ ඕකේ තොරතුරු අරගෙන හොඳට මතක තියාගන්න පුතේ ඒකෝර දැන් සමහරට මෙතන නම් දෙබසක්නේ තියෙන්නේ මෙතන දෙබසක් තියෙන්නේ ඒකෝර පුතේ මේකට දෙබසක් හම්බෙන්න පුළුවන් මොනවාරි ඡේදයක් දෙන්න පුළුවන් කියන්නේ පැරග්‍රාෆ් එකක් දෙන්න පුළුවන් නැත්නම් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් වෙලන් දැන්වීමක් දෙන්න පුළුවන් මොකක් හරි දෙන්න පුළුවන් එතකොට හැබැයි මේකේ පුතේ සේරම ටික විස්තර ටික තියෙනවා මේක ඉතින් ස්ටඩි කරලා අපිට පාත් එකට මේ විස්තර ටික පුරවන්න තමයි තියෙන්නේ දැන් අපි පුතේ මේකේ බලමු පුතේ මම මෙහෙමම තියන්න ලොග් කරලා ඉවරලා right බලමු පුතේ read the dialogue between Geet and his uncle Geet සහ ඔහුගේ මාමා අතර සිදුවෙන මේ දෙබස කියවන්න write the necessary information අවශ්‍ය තොරතුරු ලියන්නලු in the space given below පාතින් දීලා තියෙන his තැනින් the first one is done for you ඊට කියනවා Geet කියනවා how was the trip uncle කොහොමද trip එක කොහොමද trip එක කියලා අහනවා කොහොමද trip එක how was the trip uncle කියනවා it was great නියමයි our office environment club organized it environment club එකකින් තමයි ඒක සංවිධානය කරේ where did you go this time ඔයගොල්ලෝ මේ පාර කොහෙද ගියේ this year මේ අවුරුද්දේ we selected a small island in Puttalam අපි මේ අවුරුද්ද තෝරාගත්ත පොඩි දූපතක් have you ever been to an island ඔයා දූපතකට කවදා හරි ගිහිල්ලා තියෙනවද never කවදාවත් නෑ but I would love to නමුත් මම කැමතියි යන්න don't worry කරදර වෙන්න එපා I will take you there during the next vacation ලබන නිමාඩුවේදී මම ඔයාව එක්ක යන්නම් by the way ඒක නෙමෙයි how did you go there ඔබ කොහොමද ගියේ we hired a van අපි van එකක් hire කරා and it took 5 hours for us to reach a town close to the island ඒ කියන්නේ දූපත කිට්ටුව තියෙන නගරයකට ළඟා වෙන්න පැය 5ක් පමණ ගත වුණා we spent the night in the circuit bungalow අපි රාත්‍රිය ගත කළේ circuit bungalow එක and went to see the island in the morning right ඊට මොකද කරේ මේ island එක බලන්න ගියේ උදේ on a boat එක තමයි අපි ගියේ island එක බලන්න උදේ ගියේ කියනවා wow a boat ride yes 1 hour ride in the calm sea මේ මිස් කලංක මුහුදේ පැයක රයිඩ් එක
මේ දෙක කියන්නේ ගමනට මේ බෝට් එක ගමනට පැයක් දීලා තියෙනවා නේද නිස්කලංක මුහුදේ the village we visited අපි බලන්න ගිය ගම in the island ඒ කියන්නේ දූපතේ තිබ්බේ අපි බලන්න ගිය ගම was very small බොහොම පොඩි ග්‍රාම නිලධාරී said it had 105 people ග්‍රාම නිලධාරීතුමා කීවා 105ක් මිනිස්සු එක හිටියේ කියලා fishing is what they do for living ඒගොල්ලන් ජීවත් වීම සඳහා කරන්නේ මොකද්ද පුතේ මාළු අල්ලන එක also I saw some women මම දැක්කා මේ සමහර ගෑනු අය කට්ටිය making beautiful ornaments ලස්සන විසිතුරු භාණ්ඩ හදනවා with seashells සිප්පි කටු වලින් they make money by selling them to the tourists සංචාරකයින්ට ඒවා විකුණලා තමයි ඒගොල්ලෝ සල්ලි හොයන්නේ isn't there a school for children there ළමයිට හේ ඉස්කෝලයක් නැද්ද well there is a very small school බොහොම පොඩි පාසලක් තියෙනවා with a few teachers ගුරුවරු කීප දෙනෙක් ඉන්න පොඩි පාසලක් තියෙනවා that is all එච්චරයි ඔන්න පුතේ දැන් මේකේ මේ උඩ කියපේකේ සේරම මේ තියෙනවා ඒකේ විස්තර ටික. කියන්නේ ඒකේ උත්තර ටික තියෙනවා. ඒ හරිය එක අපිට තෝරගෙන දාන්න තියෙන්නේ. හැබැයි මතු තියාගන්න පුතේ ඉතින් අවශ්‍ය නැති කොටස් මේකට දාන්න එපා. නේද? බලන පේපර් එක බලන එක්කෙනාට මේ උත්තරේ කොටස් දාන්න පුළුවන් විදිහට දාන්න එපා. ඒ කියන්නේ අවශ්‍ය ඒ කියන්නේ හරි උත්තරයට එන කොටස විතරක් දාන්න. හරි දැන් අපි බලමු පුතේ. The trip was organized by කවුද මේක සංවිධානය කරේ environment club එකකින්නේ හරි ඒක හරි ඊට පස්සේ the place visited බලන්න ගිය තැන මොකද්ද a small island මොකද්ද පුතේ බලන්න ගියේ a small island කොහෙද අපි දාමුකෝ උත්කලම් කියලා උත්කලම් right හරි හරිද දැන් ඒකට උත්තරේ right ඊට පස්සේ පුතේ mode of traveling from the circuit bungalow to the island. ඒ කියන්නේ island එකට ඒගොල්ලෝ travel කරේ කොහොමද circuit bungalow එකේ ඉඳලා වෙලා මොකේද ගියේ on a boat. මොකේද ගියේ පුතේ? boat එකනේ ගියේ on a boat. Right on a boat. On a boat. On the boat තමයි ඒගොල්ලෝ ගියේ boat වලට ගියේ. on a boat ගියේ. ඊට පස්සේ main livelihood of people people ඒ කියන්නේ livelihood කියලා කියන්නේ ජීවනෝපාය. ඒගොල්ලන්ගේ ජීවනෝපාය මොකද්ද පුතේ? fishing නේද? මාළු අල්ලන එකනේ fishing. right fishing. right ඊට පස්සේ population of the village ගමේ ජනගහනය 105 people, right? The population of the village, 105. The ornaments were sold. May ornaments විස්තුතු බාණ්ඩ විකුණන්නේ කාටද? tourist. නේද? tourist ලාට විකුණන්නේ පුතේ ඒවා සේරම තියෙනවා. හරිද? මේක පුතේ ඔය ප්‍රශ්නේ හරි ලේසි. මොකද උත්තර ටික සේරම තියෙනවනේ. උත්තර ටික සේරම තියෙනවා. ඒක නිසා හරි ලේසි. අපි එහෙමනම් පුතේ ඊළඟ ප්‍රශ්නෙට යමු. right number 6 question number 6 එකට එන්නේ මොකද්ද writing ඒ කියන්නේ writing වලින් තියෙන ප්‍රශ්නයක් එන්නේ 6 එකට එන්නේ මොකද්ද පුතේ writing හරිද එතකොට මෙතෙන්ට එන්නේ පුතේ writing නේ ඒ කියන්නේ notice එකක් හම් වෙනවා ඔයගොල්ලන්ට notice එකක් හම් වෙන්න පුළුවන් note එකක් හම් වෙන්න පුළුවන් notice වලත් වර්ග තියෙනවා මොනවා හරි කල් දාපු එකක් පිළිබඳ postponement එකක් පිළිබඳ වෙන්න පුළුවන් නැත්නම් නැති වෙච්ච එකක් lost වෙච්ච එකක් පිළිබඳව වෙන්න පුළුවන් මේකේ එන්නේ හරි අපි බලමු පුතේ මේකේ you are the secretary of the English Literary Association of your school ඔබ තමයි ඔබගේ පාසලේ ඉංග්‍රීසි සාහිත්‍ය සංගමේ ලේකම්
you have organized a singing competition. ඔබ සංවිධානය කරලා තියෙනවා ගායනා තරගයක් in English. ඉංග්‍රීසි. Write a notice inviting all the students of grade 9 to watch the event. Write a notice. දැන්වීමක් ලියන්නලු inviting all the students. සියලුම ශිෂ්‍යයින්ට ආරාධනා කරලා. ඒ කියන්නේ 9 ශ්‍රේණියේ ඉන්න සියලුම ශිෂ්‍යයින්ට ආරාධනා කරලා මේ කියන්නේ මේක බලන්න එන්න කියලා දැන්වීමක් ලියන්නලු. Use about 40 to 50 words. වචන 40ක් 50ක් ලියන්න කියලා කියනවා. Include ඇතුළත් කරන්න කියනවා date, time and place of competition. දිනේ ඒ වගේම වේලාව ඒ වගේම මේ තරගයේ පැවැත්වෙන ස්ථානය නේද? එතකොට පුතේ මේ දැන්වීමක් ලියනකොට නෝටිස් එකක් තියෙනකොට මේ date එක time එක ඊට පස්සේ ස්ථානය හරීම වැදගත් ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන දැන්වීමක. හරි. ඊට පස්සේ පුතේ ඔන්න මම මේ පුතේ notices ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලන්න පුළුවන් නම් හොඳයි ඔයගොල්ලන්ට. ඒකේ සේරම notice වර්ග තියෙනවා. දැන් මේකේ මට ගොඩක් විස්තර කරන්න බෑ වෙලා නැති හින්දා පුතේ. ඒක නිසා අත් මං කියන මේ ලියන ගමන් මේක පැහැදිලි කර කර යන්නම්. හරි පුතේ. එතකොට ඔන්න notice කියලා ලියන්න ඉස්සරලා notice කියලා ලියනවා. ලියලා ඉවරලා දැන් පටන් ගන්නවා මෙහෙම. අපි කියමු the English Literary Association of the English Literary Association of මම ඉස්කෝලේ නමක් දාන්නම්. අපි කියමු මානෙල්ගම මහා විද්‍යාලය right විද්‍යාලය එතන මම කියනවා සංවිධානය කරලා තියෙනවා has organized සංවිධානය කරලා තියෙනවා. මොකක්ද සංවිධානය කරලා තියෙන්නේ පුතේ? singing competition right singing competition එකක් සංවිධානය කරලා තියෙනවා in English ඉංග්‍රීසි නේද? ඉංග්‍රීසි එක in English right. ඊට පස්සේ පුතේ අපි කියමු කොහෙද ඒක පැවැත්වෙන දවසේ කියමු අපි it will be held ඊට පස්සේ අපි දානවා it will be held on 10th of February අපි දාමු මේ අවුරුද්දාම February 2021 at 2 p.m. ඊට පස්සේ තැන දාමු පුතේ in the school main hall ඊට පස්සේ කියනවා සියලුම 9 ශ්‍රේණි ශිෂ්‍යයින්ට ආරාධනා කරනවා මේක බලන්න එන්න කියලා. all the students of grade 9 all the students of grade 9 are invited to watch the event ඊට පස්සේ අපි පාතින් අස්සම් කරන දැන් කවුද මේක ලියන්නේ secretary English Literary Association
literary association. ඔන්න පුතේ 6 වෙනි ප්‍රශ්නේ notice එක. දැන් මෙතන මම type කරලා තියෙන්නේ. ඉතින් වැඩි විස්තර මේකේ ලියන විදිය මට කියන්න වෙලා මදි. මොකද පුතේ දැන් මේකට වෙලාවක් ගොඩාක් දැන් පළවෙනි පේපරේම අපි සාකච්ඡා කරනවානේ ඒ නිසා. හැබැයි මම මීට කලින් පුතේ මම වීඩියෝ එකක් දාලා තියෙනවා ඒ notice වර්ග තියෙන එකක්. එතකොට මේක පොඩ්ඩක් ආයෙ පාරක් බැලුවොත් the English Literary Association of මානෙල්ගම මහාවිද්‍යාලය. මානෙල්ගම මහාවිද්‍යාලයේ ඉංග්‍රීසි සාහිත්‍ය සංගමය has organized a singing competition. සංවිධානය කරලා තියෙනවා ගායනා තරගයක් in English. ඉංග්‍රීසි කියන්නේ ඉංග්‍රීසි ගායනා තරගයක්. නේද? එතකොට has organized කියලා කියන්නේ පුතේ සංවිධානය කරලා තියෙනවා. present perfect tense වාක්‍යතාව has organized කියලා සංවිධානය කරලා තියෙනවා. දැන් ඔයගලන්ට මෙතන පේනවා you are the secretary of the English Literary Association of your school. ඔබගේ පාසලේ කියන්නේ. ඔබගේ පාසලේ කියන්නේ මම ඒකේ මේ නම දාලා තියෙනවා මානෙල්ගම මහාවිද්‍යාලය. ඊට පස්සේ it will be held on 10th of February 2021 at 2 pm in the school main hall. ඒක පැවැත්වෙන්නේ පෙබරවාරි 10 වෙනිදා 10 වෙනිදා 2020 පෙබරවාරි 10 වෙනිදා සවස් 2ට in the school main hall පාසලේ ප්‍රධාන ශාලාව. මේක බලන්න එය පැවැත්වෙන්නේ නේද? එතකොට අනාගත කාලෙන් කියනවා. එතකොට දිනේ එනවා ඉස්සරලා ඊළඟට වේලාව එනවා ඊළඟට තැන එනවා. දිනේ වේලාව තැන. All the students of grade 9 are invited to watch the event. මේක බලන්න 9 ශ්‍රේණියේ ඉන්න සියලුම ශිෂ්‍යයින්ට ආරාධනා කරනු ලබනවා කියලා කියන ඊට පස්සේ අස්සම් කරනවා මේකේ අන්තිමට සෙක්‍රටරි ලේකම් English Literary Association. ඔන්න ඔය විදිහට තමයි notes එක. දැන් ඕනනම් මේ විදිහටම notes දෙනවා නම් ඔයගොල්ලන්ට notes එකක් හම්බුනොත් ලියන්න වචන මාරු කරලා වෙනස් කරලා මේ විදිහට ලියන්න පුළුවන් පුතේ. එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නෙට යන් ඒ කියලා කියන්නේ test number 7 ඒකේ තියෙන්නේ පුතේ reading එකක්. ඒකේ තියෙන්නේ මොකද පුතේ? reading එකක් තියෙන්නේ. අපි බලමු. අන්න right. අන්න මම තව ටිකක් පොඩි කරන්න. right. ඉස්සල්ලා අපි පුතේ මම ටිකක් ලොකු වුණාට කමන්නේ. මම ඊට පස්සේ පුතේ මෙතන මේ right. මේක කියවමුකෝ පුතේ. කියවලා අපි තේරුම් ගමු ඉස්සරලා. දැන් reading එකක් තියෙන්නේ. read the passage and answer the questions. මේක කියවලා උත්තර ලියන්න කියලා කියන්නේ. පුතාලා කරනකොට ඉස්සලා මේකේ මම නම් කියන්නේ මේ ඉස්සලා ප්‍රශ්න ටික බලලා ඉන්න. ප්‍රශ්න මොනවද තියෙන්නේ කියලා who's දැන් මෙතන underline the most suitable answer කියලා කියන්නේ තියෙන්නේ වඩාත් සුසු උත්තරයට පිළිතුරට යටින් ඉරක් අඳින්න කියලානේ. whose birthday falls in October. කාගේ උපන්දිනේද ඔක්තෝබර් වල වැටෙන්නේ නේද? what was Sandhini doing when her sisters arrived. ඇයගේ සහෝදරියෝ පැමිණෙනකොට සඳුනි මොනවද කර කර හිටියේ? how much did the piggy bank have. අර කැටේ උරගේ කැටේ පොඩි කැටේ මේ කීයක් තිබ්බද කියලා අහන්න. ඊට පස්සේ the gift that Sandhini selected was. සඳුනි තෝරාගත්ත tag. the word realize in line 10 means. ඒ කියන්නේ 10 වෙනි පේළියේ තියෙන realize කියන වචනේ තේරුම නේද? ඒකේ අදහස. දැන් ඒතර දැන් ඔයගොල්ලෝ වචන ටික ප්‍රශ්න ටික දාන්නවා. දැන් ඒතර ඔයගොල්ලෝ මේ කියනකොට සමහර වෙලාවට ඔයගොල්ලෝට උත්තර මේකේ හම්බ වෙයි. right? ඒකයි මම එහෙම කියවන්න කියලා කිව්වේ. it was a beautiful warm Saturday in October. And Sandhuni's family had decided to have a picnic. එයාගේ සඳුනිලා පවුලේ අය තීරණය කරලා තිබුණා පික්නික් එකක් යන්න. Sandhuni was helping her mother to get the picnic table ready for their lunch when the two of her married sisters arrived. දැන් සඳුනිගේ සහෝදරිය විවාහක වෙලා ඉන්න සහෝදරිය දෙන්න එනකොට ඇය අම්මට උදව් කර කර හිටියේ පික්නික් ටේබල් එක රෙඩි කරන්න. ඒගොල්ලෝ ආපු ගමන් කියනවා happy birthday mother. සුබ උපන්දිනයක් වේවා. They said as they handed out their brightly colored birthday present. දැන් එයාගේ birthday කියන්නේ අම්මගේ birthday present එක බාර දුන්නා මේ කාර්ද අම්මට මොකද happy birthday mother කියාගෙන ඇවිල්ලා නේද? right?
ඒගොල්ලෝ කියන ගමන් ඕන් මේ happy birthday mother කියලා කියන ගමන් ඕන් tag දුන්නා. Saduni had totally forgotten that it was her mother's 54th birthday. සඳුනිට සම්පූර්ණයෙන්ම අමතක වෙලා තිබුණේ ඒක අම්මගේ 54 වෙනි birthday කියලා. She quickly decided to find a present that would show her mother how much she loved. දැන් එයා ඉක්මනින්ම තීරණය කරා tag එකක් හොයන්න. ඒ කියන්නේ එයාගේ අම්මට එයා කොච්චර ආදරෙද කියලා පෙන්වන්න tag එකක් හොයන්න තීරණය කරා. She ran upstairs to her bedroom. ඇය නිදර කාමරයට ගියා. නිදර කාමරයට ගියා. ඇයි නිදා ගන්න. And pulled her piggy bank. එයා අර පොඩි උරාගේ ඇඩි තියෙන කැටේ නැති ඒක ඇදලා piggy bank down from its shelf රාකෙන් ඇදලා අරගෙන and opened it. ඒක විවෘත කරා. No coins fell out. කාසි වැටුනේ නැහැ. But as she put her fingers inside, ඇඟිලි මේක ඇතුළට දානකොට she felt a single piece of paper. තනි කොල කෑල්ලක් එයාට තියෙනවා කියලා දැනුණා. It was a 100 rupee note. රුපියල් 100ක note එක. She picked it and ran to the gift store. තෑගි තියෙන කඩේට එයා දුවගෙන ගියා. Next to the shopping center එක තියෙන්නේ gift store එක තියෙන shopping center එක තාල්ලලා. As she looked at the pretty dishes and other household items, pretty dishes දිහා සහ ගෙදර දොරේ තියෙන items ගැන බැලුවා. She realized at අවබෝධ වුණා that her 100 rupee wouldn't be enough to buy what she wanted. එයාට ඕන දේ ගන්න මේ රුපියල් 100 මදි කියලා එයාට අවබෝධ වුණා. Suddenly she saw a pretty red flower. එකපාරට එයා දැක්ක රත් පාට ලස්සන මලක්. It was just the price 99 rupees. ඒකට 99යි. She took the flower to the cashier. එයා ඒක අරගෙන ගියා cashier ළඟට and gave the 100 rupee note. ගිහලා රුපියල් note එකක් දුන්නා. Is that all the money you have? asked the cashier. ඉතර සල්ලි තියෙන්නේ කියලා. Yes, she said. ඇය කිව්වා ඔව් කියලා. Just enough to buy this present for my mother. I am sorry dear. ඊට කියන දැන් මේ හරියට මගේ මේ tag අම්මට tag ගන්න විතරයි තියෙන්නේ කියලා එයා කිව්වා. I am sorry dear. This gift cost more than what you have. ඔයාලට තියෙනට වැඩිය මේක වටිනවා. මිල වෙනවා. With sales tax සමග. It cost 108 rupees. 108ක් වෙනවා. Sanduni felt tears gathering in her eyes. එයාට දැනුණා මේ එයාගේ ඇස් වලට කඳුළු එක්කහුව වෙනවා. ගලනවා. She didn't understand sales tax. sales tax ගැන මේ තේරුනේ නැහැ. But all she understood was නමුත් එයා තේරුම් ගිය දේ තමයි that she wouldn't be able to give that beautiful present to her mother. එයාට ඒ ලස්සන තෑග්ග අම්මට දෙන්න බැරි වෙනවා කියන එක එයාට අවබෝධ වුණේ. ඕන පුතේ දැන් ඔන්න කතාව මම ඉක්මනට කිව්වා. දැන් underline the most suitable but වඩාත්ම සුදුසු පිළිතුරට යටි ඉරක් අනින්න කියලානේ කියන්නේ. දැන් අපි බලමු දැන් ඕවලට මම මේක ඔයගොල්ලෝ බලන්න ඕන නම් පුතේ ආයේ මේ බලමු. right. Whose birthday falls in October? දැන් පුතාලට අරගේ මේ මං හිතලා ඉතින් අපි මම අර කියවගෙන යන ගමන් කියවන ඕගොල්ලන්ට ඉස්සලා ප්‍රශ්න අපි බලපු හින්දා Sanduni's mother's birthday කියලා දකින්නකොට මතක් වෙන උත්තරේ ඕගොල්ලන්ට මේක කලින් ඉර ගහන්න තිබ්බා. ඒතකොට Sanduni's mother ගේ උපන්දිනේ තිබ්බේ නේද? ඊට දෙවෙනි එක බලමු අපි. What was Sanduni doing when her sisters arrived? එයාගේ සහෝදරිය එනකොට මොකද එයා කර හිටියේ? දෙවෙනි එක preparing the picnic table නේද? දෙන්න මේකනේ කරගෙන හිටියේ preparing the picnic table. How much did the piggy bank have? කීයක් තිබ්බද? හරියටම රුපියල් 100යි තිබ්බේ exactly 100 rupees. The gift that somebody selected was එයා තෝරාගත්ත tag මොකක්ද? red flower. ඊට පස්සේ the word realize in line 10 means 10 වෙනි පේලියේ තියෙන realize කියන වචනේ තේරුම මොකක්ද? ඉතින් අදහස් වෙන්නේ කියලා කියන්නේ yes කියලා කියන්නේ අනුමාන කරනවා, understood කියන්නේ තේරුණා, doubted කියන්නේ සැක කරා. මේක තමයි එකට එන උත්තරේ. ඔන්න පුතේ ඔන්න paragraph එක කියලා අපි ඒකට උත්තර ලියවා. දැන් අපි අවසාන ප්‍රශ්නෙට යනවා. ඒක පුතේ අවසාන ප්‍රශ්නේ තියෙන්නේ අපිට ලියන්නනේ
අවසාන ප්‍රශ්නේ ලියන්න තියෙන්නේ ඡේදයක් ලියන්න තියෙන්නේ. මම කලින් වීඩියෝ එකේ පුතේ දාලා තිබ්බා මේ ඔය ඡේදයක් ලියන්න ඕනේ වාක්‍ය රටා ටිකක් එහෙම මම කරලා තිබ්බා. නේද? මම කරලා තිබ්බා. ඔයගලන්ට ඕන නම් කලින් වීඩියෝ එකක් ඇති බලන්න. ඒ කියන්නේ text h කියලා ගහලා ඇති. text h කියලා ගහලා ඇති. ඒක බලන්න. දැන් right මෙතන තියෙන අපිට දෙනවා මාතෘකා දෙකක් topics දෙකක් දෙනවා. එක එකක් තෝරගෙන අපිට ලියන්න තියෙන්නේ. right? එකකින් එකක් තෝරගෙන ලියන්න තියෙන්නේ. the place මේකේ තියෙන දෙක තමයි the place where I live. මම ජීවත් වෙන තැන. ජීවත් වෙන දිහා. How I spend my free time. කොහොමද මම මගේ විවේක කාලය ගත කරන්නේ? ඔය දෙකකින් එකක් අපි තෝරගෙන ලියන්න දෙන්නේ. අපි දැන් එකක් how I spend my free time කියන එක අපි ගමු. ඒකට ඒක පුතේ ලියන්නේ simple present tense වලින් ලියන්න දෙන්නේ ගොඩාක් දුරට අපිට මේක තව ඒවා දාන්න වෙයි. අපි simple present tense තමයි වැඩිම පාවිච්චි කරන්න වෙන ලියන්න පුළුවන් අපිට simple present tense පාවිච්චි කරලා. හරි. එතකොට දැන් අපි ලියන්න පටන් ගමු පුතේ. right. අපි ලියමු how I spend my free time. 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 තව ටිකක් අපි බලමු පුතේ ලොකු කරගන්න. right. 24 දාමුකෝ. How I spend my free time. right. How I spend my free time. මම කොහොමද මගේ විවේක කාලය ගත කරන්නේ? දැන් අපි ලියමු right today. right. How I spend my free time. How I spend my free time. right. මම කියන්නම් I do many activities when I am free. මම ගොඩාක් activities කරනවා මට විවේක කාලය තියෙනකොට. මම කියනවා මෙහෙම I do many activities when I am free. මම විවේකීව ඉන්නකොට මම ගොඩාක් activities කරනවා. right. usually සාමාන්‍යයෙන් මම කියන usually මම මගේ අම්මට උදව් කරනවා. I help my mother. මොකේද උදව් කරන්නේ කියලා කියන්නේ I help my mother ගෙදර දොරේ වැඩවලට with all the household work. මොනවද මේ වැඩ ඊට පස්සේ කියනවා such as අපි කියමුකෝ such as cleaning පිරිසිදු කිරීම. ඊට පස්සේ washing. ඊට පස්සේ අපි තව එකක් දාමු cooking. right. cooking etc කියදම් etc. යනාදිය etc කියලා දාන්න පුතේ යනාදිය කියලා කියන්නේ. මම කතන්දර පොත් කියවලත් enjoy වෙනවා කියලා කියමු බලන්න. I enjoy reading story books කියලා කියන්නේ. මම enjoy වෙන story books කියවලා ඊට අපි කියමුකෝ. මම කියන්නම් අපි කියමු මෙහිමත් විශේෂයෙන්ම adventure stories. ඒ කියන්නේ වීරක්‍රියා adventure stories
stories. Adventure stories. සමහර වෙලාව මම කියන සමහර වෙලාවල් වලට sometimes සමහර වෙලාවල් වලට මම රූපවාහිනී නරඹනවා. I watch television programs. රූපවාහිනී කරන television programs. I watch television programs television programs බලනවා. ඊට අපි කියමුකෝ මම අධ්‍යාපන වැඩසටහන් වලට ගොඩක් කැමතියි. I like I like educational programs very much right, very much ගොඩක් කැමතියි, right. ඊට මම කියන්නම් සෑම සන්ධ්‍යාවකම මම සහෝදරයයි එක්ක සෙල්ලම් කරනවා. every evening I play with my brother and sister. ඔන්න පුතේ දැන් බලන්න මේ ලී වචේදයක්දී බලන්න පුතේ ඕගොල්ලන්ට දැන් මෙහෙම ලියා ගන්න පුළුවන් පුතාලට වාක්‍ය ඔය ග්‍රැමර් ටිකක් බලා ගන්න පුතේ වාක්‍ය හදන විදිහෙම පොඩ්ඩක් බලා ගන්නකො වාක්‍ය රටා ටිකක්. එතකොට මේක පුතේ හරියට ලේසියෙන් ලියන්න පුළුවන්. මේක අමාරු දෙයක් නෙමෙයි. තේරුණාද? අමාරු දෙයක් නෙමෙයි පුතාලට මේක ලියනවා නම්. හැබැයි පුතේ ඕගොල්ලන්ට වෙනවා මොකද්ද පුතේ වාක්‍ය රටා ටිකක් ඉගෙන ගන්න නේද? එතකොට ඕගොල්ලන්ට හරි ලේසි මේක ලියන්න. How I spend my free time මම කොහොමද මගේ ජීවිත කාලය කරන්නේ? I do many activities when I am free. මම free එකේ ඉන්නකොට මම ගොඩාක් activities කරනවා. Usually I help my mother with all the household work. මම සාමාන්‍යයෙන් මගේ අම්මට උදව් කරනවා ගෙදර දොරේ වැඩවලට household work such as මොනවද ඒ වැඩ cleaning පිරිසිදු කිරීම, washing සේදීම, cooking ඉවීම etc. යනාදී. I enjoy reading story books. මම story books කියලා enjoy වෙනවා. විශේෂයෙන්ම especially adventure stories. වීරත්වය. Sometimes සමහර වෙලාවල් වලට I watch television programs too. Television programs බලනවා. I like educational programs very much. මම ගොඩක් කැමති educational අධ්‍යාපනික වැඩසටහන් වලට. Every evening I play with my brother and sister. සෑම සන්ධ්‍යාවකම මම මගේ සහෝදරයයි එක්ක සෙල්ලම් කරනවා. ඔන්න පුතේ දැන් ඡේදදීවා 8 වෙනි ප්‍රශ්න දැන් එතන ඒකත් එක්ක මේක මේ writing question එකනේ ඒකත් එක්ක දැන් ඕම් පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ඉවරයි සාකච්ඡා කරලා 2019 ඕගලන්ට පුතේ මේ වගේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන වීඩියෝස් ඒ වගේම පහුගිය ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන වීඩියෝස් ඊට පස්සේ මොඩල් පේපර්ස් ආදර්ශ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන වීඩියෝස් ව්‍යාකරණ පාඩම් ඒ වගේම මේ වගේ ලියන්න තියෙන ප්‍රශ්න සාකච්ඡා කරන වීඩියෝස් නිරතුරුවම ලබා ගන්න අවශ්‍ය නම් කරුණාකරලා මගේ channel එක subscribe කරන්න. එතකොට ඔයගලන්ට අලුත් පාඩම් ලැබෙවි. එහෙමනම් අපි තවත් දවසක තවත් පහුගිය ප්‍රශ්න පත්‍රයකින් හමු වෙමු.